අර ලස්සන කතාවක් තියෙනවා. පොඩි ළමයෙක් බලන් හිටියලු අර කෝෂයකින් අර සමනලයෙක් එළියට එන හැටි. එහෙම සමනලය එළියට එන්න මාර ගේමක් දෙනවලු ඒ කෝෂයෙන්. ඉතින් මේ ළමයාට හිතුණලු අනේ හරි පවුනේ මේ ස්ට්‍රගල් එක කියලා. ඒක හින්දා ඊළඟ දවසේ අන්න අර වගේ කෝෂකින් සමනලයා එළියට එනකොට ටක් ගාලා ගෙදරට දුවලා ගිහිල්ලා කතුරක් ගෙනල්ලා අන්න ඒ කෝෂේ කැපුවලු සමනලයාට ඉක්මනට එළියට එන්න. උනේ මොකක්ද දන්නවද? සමනලයා එළියට ඇවිල්ලා එකම තැන බිම වැටුණලු, වැටිලා මැරුණා. දන්නවද ඒ ඇයි කියලා? ඒ කෝෂය ඇතුලේ තියෙන ස්‍රාවයක්. ඒ සමනලයා අන්න ඒ ස්ට්‍රගල් එක ඇතුලේදී අර තටුවල තියෙන ඒ ගෑවිලා තියෙන ස්‍රාවය අර ස්ට්‍රගල් එක ඇතුලේදී නැති වෙලා යනවා. අන්න එතකොට තමයි ලස්සන සමනලෙක් වගේ එයාට පියාඹන්න පුළුවන්. එතකොට ඔයා හිතනවා නම් ඔයා ස්ට්‍රගල් කරනකොට කවුරු හරි ඇවිල්ලා ඔයාට අත දෙයි, ඔයාට උදව් කරයි, අනේ මට කවුරුත් උදව් කරන්න නෑනේ කියලා. මතක තියාගන්න. කවුරු හරි ඇවිල්ලා ඔයාට ඔයා ස්ට්‍රගල් කරනකොට උදව් කරනවා කියන්නේ හරියට අර කෝෂ කපලා සමනලය එළියට ගන්නවා වගේ. ඔයා එහෙම උදව් වල පිහිටෙන් ගොඩ ගියොත් ඔයාට අර සමනලයා වගේ එක තැන වැටිලා මැරෙන්න තමයි වෙන්නේ. ඇයි ඒ? ඔයාගේ ඒ ස්ට්‍රගල් එක ඇතුලේ කවුරුත් උදව් කරන්නේ නැතුව ඔයා ගහන ගේම ඇතුලේ තමයි ඔයාගේ තටු හොඳට.